අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ දන්නේ නැහැ ගොඩක් කට්ටිය මීටරේ ඇවිල්ලා තියෙනවා කොළ පාටින් ලකුණු කරලා සීමාව. ඒතර ඔයගොල්ලෝ තව දැකලා තියෙනවා මීටරේ එක පාටින් ඇවිල්ලා තියෙනවා. ඒ ඇයි කියලා ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. අපි මේ දන්නේ නැති කට්ටියට තමයි මේ කියලා දෙන්නේ. දන්න කට්ටිය බලන්න එපා. දන්න කට්ටිය බලලා අපිට බැලලා කමෙන්ට් දාන්නත් එපා. අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මීටරේ මේ කොළ පාටින් තියෙනවා. කොළ පාටින් සීමාවක් තියෙනවා 30 ඉඳන් 50 දක්වා. එතකොට ඔටෝ ගියර් ඩියෝ බයිසිකලේ තියෙනවා 30 ඉඳන් 40 දක්වා. එතකොට ආයේ තියෙනවා ඩිස්කවරි පල්සර් වල 50 ඉඳන් 60 දක්වා. එතකොට මෙතන ඔයාලට පේනවා මේ කොළ පාටින් තියෙන රතු පාටින් තියෙනවා 90 ඉඳන් 120ට. එතකොට ඒ තියෙන්නේ ඇයි? ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ මීටරේ ලස්සනට ඒවලා තියනවා කියලා. මීටරේ ලස්සනට ඒගොල්ලෝ එහෙම පාටවල් දාලා සලකුණු කරලා එවන්නේ. ඒ එවන්න හේතුව තමයි දැන් අපි දුර ගමනක් යනවා කියලා හිතන්නකෝ. එතකොට මේ දැන් CT 100 එකේ නම් ගියර් 4ක් තියෙනවා. දැන් අනිත් බයිසිකලෙත් ගියර් 4 තියෙනවා. හැම බයිසිකලෙම මේක තියෙනවා මේ කියන එක ඒගොල්ලෝ ඒක මතක තියාගන්න. නැත්තම් වරදවට අහගන්න එපා. මොනට් ජෙට් එකේ ඉඳන්ම කාර් එකේ ඉඳන්ම ලොරියේ ඉඳන්ම හැම එකෙම මේක තියෙනවා. හරිද? දැන් මම මේ උදාහරණයට CT 100 මීටරේ තියෙන්නේ. එතකොට මේ කොළ පාට සීමාව පෙන්නුම් කරන්නේ අපි දැන් දුර ගමනක් යනකොට ගියර් 4ක් තියෙනවානේ. සාමාන්‍යයෙන් ෆස්ට් එක කල්ලේලා 10ට විතර පිකප් කරලා දෙක දානවා. දෙක දාලා අපි තුන්වෙනි එක සාමාන්‍යයෙන් 30 වගේ දා ගන්නවා. අපි හතරවෙනි ගියර් එක දැම්මට පස්සේ අපි යනවානේ දැන් එක දිගට. එක දිගට සාමාන්‍යයෙන් කිලෝමීටර් 100ක් යනවා කියන්නකො. දැන් අපි සාමාන්‍යයෙන් ළඟ පාරවල යනකොට සාමාන්‍යයෙන් CT1 පෙට්‍රල් 65ක් කරනවා නම් එතකොට දුර යනකොට ගියර් 4 මාරු කරලා මේ කොළ පාට සීමාව ඒගොල්ලෝ මේ පෙන්නුම් කරලා තියෙන සීමාව යනකොට එකම දිගට ගියර් මාරු කරුවට ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. ගියර් මාරු නොකර එකම දිගට ඒ කියන්නේ වංගුනේ මොකට කමන්නේ නැහැ මේ සීමාව ඇතුළේ. මේ සීමාව යනවා නම් පෙට්‍රල් 65ක් කරන එක 68ක් 69ක් ඒ කියන්නේ වැඩිපුර පෙට්‍රල් කරන ප්‍රමාණය 3ක් 4ක් වැඩි වෙන දෙයක් විතරයි සිද්ධ වෙන්නේ. එතකොට මේකෙන් මේ මීටරේ කොළ පාට ලකුණු කරලා තිබ්බා කියලා මේ සාමාන්‍යයෙන් බයිසිකලේ ඉලෙක්ට්‍රික් පද්ධතියක්වත් එතකොට වෙනම මේකට පෙට්‍රල් කරන්න කියලා වෙනම කිසිම දෙයක් සාමාන්‍යයෙන් බයිසිකලෙන් ඇවිල්ලා නැහැ. ඒක ඒගොල්ලෝ ඒ කියන්නේ බයිසිකලේ දැන් මේක ටෙස්ටිං කරද්දී ඒ කියන්නේ සේලුම අධ්‍යයන කරද්දී ඒගොල්ලෝ මේක හොයලා ඒ කියන්නේ හොයලාගේ හිතලා කරපු දෙයක් නෙමෙයි. මේක ඒගොල්ලෝ පරීක්ෂණ කරලා තමයි මේ විදිහට මේක මාක් කරලා ඉවර තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ පේනවා දැන් මේ 90 ඉඳන් 120ට දාලා තියෙනවා මෙතන. ඒ සීමාව යද්දි බයිසිකලෙ මොකද උඩරිම රේස් එකේ යන්නේ. එතකොට පෙට්‍රල් දාහනය වෙන එක වැඩි. එතකොට ඒ සීමාව යනකොට පෙට්‍රල් පිච්චෙනවා කියන එක තමයි ඒගොල්ලෝ මේ ලකුණු කරලා තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ තේරුම් ගන්න කොළ පාට මේ ඒගොල්ලෝ ලකුණු කරලා තියෙන සීමාව පමණයි. එතනින් එහාට ඒවා දැන් මේ 50 ඉඳන් 80 වෙනකන් තියෙනවා. ඒ සීමාව යද්දිත් පෙට්‍රල් පිච්චෙනවා. මේ සීමාව යනකොට තමයි පෙට්‍රල් වැඩිපුර ප්‍රමාණයක් කරන්නේ. ඒක ඒගොල්ලෝ මතක තියාගන්න. එතකොට මේ වටෙන් සද්දවත් දැහෙන ගණන් ගන්න එපා. ඉතින් ඕක තමයි කියලා දෙන්න ඕනේ මේ බයිසිකලේ විතරක් නෙමෙයි හැම බයිසිකලෙම. ඔයගොල්ලෝ ඒක හොඳට තේරුම් අරගෙන මේ දේ කරලා බලන්න. ඔයගොල්ලෝ පෙට්‍රල් වැඩ කරනවද කියලාත් බලන්න පුළුවන්. බයිසිකලයටත් හොඳයි. ඉතින් ඔයගොල්ලන්ගේ ජීවිතේටත් හොඳයි. මොකද නැත්තම් ගොඩක් කට්ටිය එළවනවා 60 70ට බර දාලා. ඒ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට සාර්ථකව මේ දේ කරලා බලන්න. සාර්ථක ගමනක් ගිහින් එන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ වේග සීමාවත් හරියට ලකුණු කරලා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට කරලා බලන්න. අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.